අයිබෝවන් අපි අද ගෙනත් තින්නේ විදේශයේ පාවිච්චි කරලා අපට ආපු සබ්වූෆර් සෙට් එකක් ගැන. මේවා ඒ රටේ කියන්නේ හෝම් තියටර් සිස්ටම් වලින් වගේ ගලවපුවා තමයි මේ සබ්වූෆර් එක ගැන කියනවා නම් මේකට ඇම්ප් එකක් එන්නේ නැහැ. මේ තියෙන සබ්වූෆරේ මේකට ඇම්ප් එකක් එන්නේ නැහැ. ඔන්න ඔයගොල්ලන්ට බ්‍රෑන්ඩ් එක ඇතුළු විස්තර බලා ගන්නවා නම් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා celebratehouse එකට පැමිණෙන සංගීත භාණ්ඩ ඇතුළු වෙනත් භාණ්ඩ පිළිබඳ තොරතුරු ඉක්මනින්ම ලබා ගැනීමට celebratehouse YouTube channel එක subscribe කරලා bell icon එක click කරලාම තියාගන්න. බලා ගන්නවා නම් මේක නම් මෙතන සීරියල් නම්බර් එක අපු ෆොටෝ එකක් දාන්නම් වෙනම. ඒකට ඒ කියන්නේ අපිට මෙහිම එහෙන් එනකොට අපිට එන්නේ මෙන්න මේ සබ්වූෆර් එක වෙනම පොඩි බපල් ජෝඩුවක් වෙනම එනවා. මේ වගේ පොඩි බපල් ජෝඩුවක් අපිට වෙනම ලැබෙනවා. ඉතින් අපි මෙහෙට ආවහම දෙන්නේ පොඩි බපල් ජෝඩුවක් Tamanට කැමති එකක් තෝරගන්න පුළුවන්. පොඩි බපල් ජෝඩුව වෙනම සහ සබ්වූෆර් එක වෙනම මේ සෙට් දෙකම තමයි සබ්වූෆර් එක සහ පොඩි බපල් ජෝඩුවම තමයි අපි 5500ට දෙන්නේ. එතකොට ගොඩක් අය අපෙන් කතා කරලා අහන දේ තමයි මේක මොන වගේ දෙයකටද යොදා ගන්න පුළුවන් කියලා. හරි. මේක යොදා ගන්න පුළුවන් සාමාන්‍ය වාහන වලට අපෙන් ගොඩක් අය ගෙනියනවා ඩිමෝ බට්ටා, කාර් වෑන්, පොඩි පොඩි ලොරි, රථ ඒ වගේ සාමාන්‍ය වාහන වලට. මොකද ඒවයි තියෙනවා ඒ වාහනවල බේස් ලයින් එක වෙනම එන සෙට් තියෙනවා, හොඳ ඔඩියෝ සෙට්. එතකොට කටහඬ හෙන වොයිස් එකට වෙනම ලයින් එකක් එනවා. ඒ වොයිස් එකට එන වෙනම ලයින් එක මේ පොඩි බපල් ජෝඩුවට දීලා බේස් ලයින් එක සබ් එකට දෙන්න තමයි තියෙන්නේ. සමහර අය අපෙන් මේක අරගෙන ගිහිල්ලා මේකට වෙනම මේ ලොකු සබ් එකට වෙනම ඇම් කිට් එකක් තියලා එක්කෝ අර බ්ලූටූත් පෙන් ඩ්‍රයිව් එක ගහන්න පුළුවන්. ඒ කියන්නේ ඒ වගේ ඒ ගැජට් එක හයි කරගෙන පාවිච්චි කරන අයත් ඉන්නවා. සමහර අය ගෙවල් වල ඉතින් අර එනවනේ ඔය ට්‍රී විල් වලට ඒ වගේ වාහන වලට එන සෙට් එකක් අරගෙන තමන්ගේ රූම් එක ඇතුලේ එහෙම නැත්නම් ගෙදර එක්කෝ සම වැඩ කරන තැන එතෙන්ට පාවිච්චි කරන අයත් ඉන්නවා. මොකද මේකට අර විශේෂයෙන් කියන්න ඕන දේ තමයි මේකට ඇම්ප් එකක් එන්නේ නැහැ කියන එක. සමහර ඒවට ඇම්ප් එක එනවා. නමුත් ඒවා වැඩ කරනවද කියන මට්ටම අපි දන්නේ නැහැ. අපි ගෙනාවහම කරන්නේ මේ සබ්වූෆර් එක ඇතුලේ තියෙන ස්පීකරෙන් ලයින් එකක් එළියට දාලා දෙනවා. ඒක කස්ටමර්ට ගොඩක් ඒ කියන්නේ පහසු වෙන නිසා. නැත්නම් යාළුවා ඒක ගෙනහිල්ලා ගලවන්න ඕනනේ. සමහර ඒවයි ලයින් එක එළියටම තියෙනවා. මොකද මේක ගොඩක් දුරට එහෙ හෝම් තියටර් වලින් ගලවන ඒවා තමයි. හෝම් තියටර් වල සාමාන්‍ය රෑම්ප් එක තියෙන ප්ලේයර් එක වගේ හෝම් තියටර් සිස්ටම් එක ඇතුළේනේ. නමුත් අර සබ්වූෆර් එක ඇතුළට ඇම්ප් එක එන ඒවා තියෙනවා. අපට එන්නේ වැඩි ඒ කියන්නේ වැඩිපුර එන්නේ මෙන්න මේ සබ් එක තමයි අපි ඔය 5500 ලෝ ප්‍රයිස් එකෙන් දාන්නේ. ඊට අමතරව ඇම්ප් එක තියෙන සබ්වූෆර්ත් අපි ගාවට එනවා. ඒව ගැන අපි ඉදිරියේදී හඳුන්වලා දෙන්නම්. දැනට ස්ටොක් නැති නිසා තමයි ඒ ගැන අපට මේ පළ කරන්න විදිහක් නැත්තේ. මේකට අපි දෙන පොඩි බපල් ජෝඩුව සෝනි බ්‍රෑන්ඩ් එකේ තමයි ඇවිල්ලා තියෙන්නේ. සෝනි මෙන්න එකේ මොඩල් නම්බර් ඇතුළු අනෙක් විස්තර ටික. එතකොට අපි මේ සබ්වූෆර් ගැන කතා කරනවා නම් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේක ගොඩක් අය සමහර අය ට්‍රී විල් වලටත් අරගෙන ගියා. ට්‍රී රථ වලට හයි කරන්න පිලිප්ස් කියන බ්‍රෑන්ඩ් එකෙන් මේකේ ස්පීකරේ තියෙන්නේ යට. මේ තියෙන ස්පීකර් එක සාමාන්‍යයෙන් හොඳ ලෝ එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගෙදරකට වාහනයකට ඇති වෙන්න මේකේ හොඳ ලෝ එකක් තියෙනවා. ඉතින් Tamanට කැමති නම් මෙතෙන්ට ඒ කිට් එකක් දාලා හයි කරගන්නත් පුළුවන්. ඒක ඉතින් කෙනාගේ අවශ්‍යතාවය මත වෙනස් වෙනවනේ. ඒක ඉතින් Tamanගේ අවශ්‍යතාවය මත Tamanට අවශ්‍ය විදිහට යොදා ගන්න පුළුවන්. හොඳයි. අපි නැවත වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.
celebratehouse at the in Japan, Hong Kong, Ethel, this, we this, use it, and brand new guitar, keyboard, violin, Ethel, Sangita, Banda, Saha. No, Kupakara, Pilibanda, now, Tamatur, through then again, even a celebratehouse YouTube channel like a subscribe girl at the Agan. If I give a bill like a nega, click girl notification, nega, ik money maginagan. Tuesday, Subadawasan.